අපි අද බලමු ඉස්සෙල්ලාම කොහොමද මේ මේෂ ලග්නයට 2026 වර්ෂය කියලා. මේෂ ලග්නයට බැලුවාම පේනවා ඉස්සෙල්ලාම මේ සෙනසුරු හත් අවුරුදු ජන්ම ඒරාෂ්ටකය ලැබලා තියෙන්නේ. සෙනසුරු ගමන් කරනවා මීන රාශියේ. සෙනසුරු මීන රාශියේ ගමන් කරනවා 2027 වක්‍ර වෙනතුරු කිසිම ග්‍රහ හිකිලුමක් නැතුව මේ මීන රාශියේ ගමන් කරනවා. මේෂ ලග්නයේ සෙනසුරු නියෝජනය කරන්නේ මේෂ වෘෂභ මිථුන කටක සිංහ කන්‍යා තුලා වෘශ්චික ධනු මකර කුම්භ මකර කුම්භ මකර කුම්භ දහවන සහ අයස්ථානාධිපති. එතකොට මේෂ ලග්න හිමියන්ට හොඳයි පිටරට යනවා නම් මේ රාෂ්ට්‍ර මේ භාවයෙන් මිදෙන්න, නැත්තම් ලංකාවේ හිටියොත් ඒ රැකී රක්ෂාව වලින් අයින් වෙන්න පුළුවන්, රැකී රක්ෂා අහිමි වෙන්න පුළුවන්, වියදම වැඩි වෙන්න පුළුවන්, ණය වෙන්න පුළුවන්, මුදල් විදේශ රටවලට යන්න මුදල් දීලා ඒවාට වංචාවලට අහු වෙන්න පුළුවන්, රැකියාව වලින් තනතුරු වලින් ඉවත් කරන්න පුළුවන්, එහෙම නැත්නම් ව්‍යාපාර වල කරන්න කියලා රැකියාව වලින් අයින් වෙලා ව්‍යාපාර පටන් ගන්න ගියොත් එහෙම ඒවයින් පාඩු සිද්ධ වෙන්න පුළුවන්. ඒක විශේෂ ලක්ෂණයක්. ඊළඟට මේ රාහු ගමන් කරනවා කුම්භ රාශියේ. රාහු කුම්භ රාශියේ ගමන් කරනවා. එතකොට දෙසැම්බර් 5 වෙනකන් මේ රාහු කුම්භ රාශියේ ගමන් කරනවා. එතකොට මේ මේෂ ලග්න හිමියන්ට ලොතරැයි වගේ දේවල් හදිසියෙම ලැබෙන්නත් පුළුවන්. එහෙම ඇදුනොත් ඒ අය කරන්නේ ඒ සල්ලි නාස්ති වෙනවා. රැකියාවෙන් අයින් වෙලා වෙන වෙන වැඩ කරන්න ගිහිල්ලා වෙන වෙන ව්‍යාපාර කරන්න ගිහිල්ලා ඒ මුදල් අහිමි කරනවා මේ රාෂ්ට්‍රකය නිසා. ලොතර ඇදෙන්න පුළුවන් රාහු 11 වෙනි ආස්ථානේ ගමන් කරන්නේ. ඒක ඉතාම හොඳ පිහිටීමක්. එතකොට ගුරු මිථුන රාශියේ ගමන් කරනවා. මේෂ වෘෂභ මිථුන කටක. කටක සිංහ කන්‍යා තුලා වෘශ්චික ධනු මකර කුම්භ මීන. එතකොට ඉතාම උත්සාහවන්තව මේ තමයි මේ වැඩ කටයුතු කරන්න වෙන්නේ. මොකද මේෂ වෘෂභ මිථුන කටක සිංහ කන්‍යා තුලා වෘශ්චික ධනු නවවෙනිනාධිපති ගුරු තුන්වැනි ඉඳගෙන ගුරු ගුරුට පෙන්නකොට ගුරු කුජ මේ දවස්වල ධනු රාශියේ ගමන් කරාට දැන් මකර රාශියට ඇවිල්ලා තියෙනවා. මේ ජනවාරි මාසේ 19 20 වෙනකොට බුධ රවි බුධ දෙකම ඇවිත් තියෙනවා. කුජ සිකුරුත් ඇවිත් තියෙනවා මකර රාශියට. එතකොට නොයෙකුත් ව්‍යාපාර වගේ දේවල් පටන් ගන්න එක හිතන එක අනිවාර්යයි. මකර රාශිය මේෂ රාශිය මේ මේෂ ලග්නයට මකර රාශිය කියන්නේ 10 වැන්න රැකියාව. රැකියා ස්ථානවල බොහොම අලුත් ව්‍යාපාර හිතන්න කරන්න හිතන්න හිතෙන වෙලාවක්. ලග්නාධිපති 10 වැන්නේ කියන්නේ දියුණු වෙන්න රැකියාව වලින් දියුණු වෙන්න ගන්න උත්සාහ කරන වෙලාවක්. එතකොට කේතු පස්වැන්නේ ගමන් කරනවා. විවාහක අය ඉන්නවා නම් ඒ දරුවන් සමග යම් යම් දරුවන් වෙනුවෙන් දරුවන් සමග අමනාපකම් ප්‍රශ්න ඇතිවීම වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් පෙන්නුම් කරලා තියෙනවා මේෂ ලග්න හිමියන්ගේ ඒ රාශිය නිසා දරුවන් සමග ප්‍රශ්න අවුල් වීවුල් නොයෙකුත් දේවල් පෙන්නුම් කරනවා. මේ ගුරු තුන්වැන්නේ පෙන්නුම් කරනවා හොඳින් හොඳින් කරලා හොඳින් දිනන්න තමයි උත්සාහ කරන්නේ. මේෂ වෘෂභ මිථුන ඒක හොඳයි. ඒ ගුරු තුන්වැන්නේ ගමන් කිරීම මේෂ ලග්න හිමියන්ට හොඳයි. නමුත් විටින් විට ගම මේ හතර කේන්දරේ පාළු වීමක් විටින් විට ඇතිවීම පෙන්නුම් කරන නිසා කොහොම වුණත් මේෂ ලග්නයට හදිසි ධනලාභ පෙන්නුවත් ඒවයින් ඒවා විනාශ වීම තමයි පෙන්නුම් කරන්නේ. අටවැන්න අධිපති දහවැන්නේ ඔය රැකියාව වලින් පහට වැටෙන්න පුළුවන්. තත්ත්වයෙන් පහට වැටෙන්න පුළුවන්. උසස් වීම බලාපොරොත්තු වීම කඩ වෙන්න පුළුවන්. කඩ වෙලා එහෙම වුණොත් එහෙම උසස් වීම කඩ වෙලා එහෙම වුණොත් එහෙම රැකියා එපා වෙලා ව්‍යාපාර කරන්න හිතලා අන්තිමට ඒ වගේ පාඩු වෙන්න පුළුවන්. මේ ලග්න ඒ රාෂ්ට්‍රකයේ ජන්ම ඒ රාෂ්ට්‍රකයේ අත් අවුරුදු ඒ රාෂ්ට්‍රකයේ. දිගටම තියෙන නිසා ඊටම ප්‍රවේශම් වෙන්න ඕන මේෂ ලග්න හිමියන්. නමුත් ලොතරැයි ලාභ පෙන්නුම් කරනවා. හරි ධන ලාභ පෙන්නුම් කරනවා. රාහු තමන්ගේ පසුම්බියේ තමයි ගමන් කරන්නේ 11 වෙනි ණය ස්ථානයේ. මේෂ වෘෂභ මිථුන කටක සිංහ කන්‍යා තුලා වෘශ්චික ධනු මකර ධනු මකර ධනු මකර 7 8 9 ඔව් ධනු මකර 9 වෙනි න්‍යාය පරිසර 10 වෙනි න්‍යාය යෙදෙන ධර්ම කර්මාධිපති රාජයෝගයක් නෑ මුළු 2026 වසරටම. දැන් ධනුට පේන්නේ 5 වෙනි සහ 9 වෙනි. මීන රාශි අධිපති ගුරුට පේනවා 1 2 3 4 5 5 වෙනි පේනවා. විවාහයේ යම් යම් වෙනස් වීම් ගැටලු ඇති වෙන්න පුළුවන්, බාධා ඇති වෙන්න පුළුවන්. දොළොස් වෙනි අධිපතිට පෙන්නුම් කරනවා දොළොස් වෙනි අධිපති බ්‍රහස්පති ගුරු තුන්වැන්නේ ඉඳගෙන හත්වැන්නේ පේන විවාහක ස්ථානය පෙන්නුම් කරනකොට විවාහයේ ගැටලු ඇති වෙන්න පුළුවන් මේෂ ලග්න හිමියන්ගේ මේ රාශියත් එක්ක. 7 8 9 7 8 9 පිටරටවල් වලින් තමයි ආදායම් පෙන්නුම් කරන්නේ වැඩිපුරම. මහන්සි වෙලා හම්බ කරන්න සිද්ධ වෙනවා එහෙම නැත්තම්. රට නොගියොත් ඒ රාෂ්ට්‍රයෙන් බේරෙන්න ඒ හත්වල රාෂ්ට්‍ර කාලවල කට්ටිය රට යනවා. රට ගියාම ඒ අපල ගෙවිලා යනවා. එහෙම නොගියොත් ලංකාවේ හිටියොත් වෙන්නේ, උපන් රටේ හිටියොත් වෙන්නේ ගොඩක් දුක් මහන්සි වෙලා වැඩ කරන්න තමයි සිද්ධ වෙන්නේ කියලා පෙන්නුම් කරලා තියෙනවා. අපි ඊළඟ දවසේ බලමු වෘෂභ ලග්නයට කොහොමද වෙන්නේ කියලා ඊළඟ දවසේ බලමු. ජය වේවා.